හයි ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලා දන්න ඇති අද අපි ඇවිල්ලින්නේ කොහෙටද කියලා. අපි අද ඇවිල්ලින්නේ කෙලිමඩරේට, බොරලස් ගම්මුවේ. ඒ වගේම අපි කියන්න ඕනේ මේක අපේ ෆ්‍රෙස් බ්ලොග් එක. මම තරින්දු, මේ ඉන්නේ ප්‍රසාදි මගේ වයිෆ්. එතකොට මේ ඉන්නේ මගේ අක්කි බබා මිහිනි දිලස්නා. මේ ඉන්නේ අපේ ඔවිනු බෝයි. එතකොට කියන්න අපේ YouTube channel එක Yes We Go. අපි යන හැමතැනම හැම ට්‍රැවල් එකක්ම ට්‍රැවල් වීඩියෝස් ඔයාලට ගේනවා අපේ YouTube channel එක හරහා. ඔබන්ට අපේ YouTube channel එකේ ට්‍රැවල් වීඩියෝස් ඉන්නත් පළවෙනි subscribe button එක ඔබලා subscribe කරලා තියාගන්න. අපි ගේන YouTube channel YouTube videos ඔබන්ට බලන්න. Thank you.
අරගොල්ලෝ ගියා සෙල්ලම් කරන්න. මම කියන්න ආවේ මේකට එන්න මගු චාර්ජ් එකක් චාර්ජ් කරන්නේ සම්පූර්ණ ෆ්‍රී. මේ ගවර්න්මන්ට් එකෙන් කරන්නේ මේ වැඩේ. හරි ලස්සනයි ක්ලීන් එකට තියෙනවා. ඔබලොත් ආවහම ඉතින් තියෙන ක්ලීන් එක හොඳටම තියාගන්න. මේ මොකද සව බබෙක්ට ආවම සෙල්ලම් කරන්න පුළුවන්. ඒකට මේ කෙරි මල්ලේ අපි යන් අරගොල් වරේ සෙල්ලම් කරන්න කියලා බලමු මොකද වෙන්නේ. මොනාහරි පොඩි දෙයක් බල්ල දාගන්න කියලා. එතන තියෙනවා පේන ඇති ෂොප් දෙක තුනක් හදලා. ඒවා තියෙන ඔය පොඩි පොඩි සුළු කෑම අපි ගත්ත අපි රෝල් කිරි පැකට් කිව බානක් අරගත්තා. දෙන්නම නිදාගත්තා. අකිර නින්දේ ආගෙනනවා. ඇත්තටම අපි කියන්න ඕනේ මේක පටන් අරන් තියෙන 2018 මාර ලස්සනයි ලස්සන හදලා තියෙනවා. බබාය සෙල්ලම් කරන්නේ 2000 ඇවිල්ල ඕන දෙයක් 2000 මෙතන රෙස්ටුරන්ට් එකක් තියෙනවා. කන්න පුළුවන් කෑම අරගෙන ඒ වගේම ලස්සන සෙල්ලම් කරන්නේ බබාලට ගොඩාක් දැන් තියෙනවා. ඔව් ගොඩක් එන්ජොය කරා බබාල දෙන්න. මේ හොඳටම නිදි දැන් මහන්සි ඒගොල්ලන්ටයි කියන්න තියෙන්නේ. මෙතෙන්ට එන්න ගොඩලස් ක්‍රමයෙන් අපි ගැන්දර පැත්තට මීටර 500ක් 600ක් වගේ එනකොට තමයි මේක තියෙන්නේ. කෙලි මඩල ඇවිල්ලා මෙතන පිරිසිදුව තියාගන්න. මෙතන ඇත්තටම මාර්ක් ක්ලීන් කර තියෙනවා. මාර්ක් ක්ලීන් වැඩේ ගැන නම් ආයි ක්ලීන් එක නම් සුපිරියටම තියෙනවා. මාර්ක් ක්ලීන් එකට තියෙනවා වලත් එන්න ඇවිල්ලා බලන්න. අපේ YouTube channel එක Yes We Go අපේ vlogs හොනයි නම් පල්ලටින් subscribe button එක ඔබලා subscribe කරලා තියාගන්න. අපි ගේන videos වලට දාපු ගමන් බලා ගන්න පුළුවන්. අපි එහෙනම් අද vlog එක නවත්තුමු.